ඔයාලා හැමෝටම සුබ දවසක්. ලෝකයේ උසින් 18 වෙනි කුළුණ. ආසියාවේ උසින් 8 වෙනි කුළුණ. දකුණු ආසියාවේ උසම කුළුණ විදියට අභිෂේක ලැබමින් ලංකාවේ විදුලි සංදේශ අනාගතය අලුත් මාවතකට හරවන්න වගේම මුළු මහත් ලෝකයේම අවධානය අපේ රට වෙත රඳව ගන්න කොළඹ නෙළුම් කුළුණ අද ඒ කියන්නේ 2019 සැප්තැම්බර් 16 වෙනිදා හවස වත්මන් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා විසින් නෙළුම් කුළුණ සංකල්පයේ සහ ආරම්භයේ නිර්මාතෘ හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ සහ අගමැති රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් විවෘත කරනවා. අතීතයේ මොනතරම් තාක්ෂණික නිර්මාණ කරලා තිබුණත් මේ වෙද්දී වඳ වීගෙන යන ජාතියක් වෙන සිංහල අපිට අනුන්ගේ උදව්වෙන් හරි අපේ රට ඇතුලේ මේ විදිහේ දැවැන්ත නිර්මාණයක් කරන්න පුළුවන් උන එක ආඩම්බර වෙන්න පුළුවන් කාරණයක්. ඕනම දෙයක් කරන්න ගියාම ප්‍රශ්න පිට ප්‍රශ්න එන මේ සමාජය ඇතුලේ මේ දැවැන්ත නිර්මාණය කරද්දී සිදු වුණු ඔබ නොදත් බොහෝ දේ ඇති. ඉතින් මම මේ කතා කරන්න යන්නේ කොළඹ නෙළුම් කුළුණ ගැන ඔයාලා නොදන්න විස්තර ටිකක්. පහළ තියෙන subscribe button එක ක්ලික් කළාම එන bell icon එක ක්ලික් කරලා වීඩියෝ channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. කොළඹ නගරයේ බේරවැව ආසන්නයෙන් අහස උසට නැගි ආශ්චර්යමත් ඉදිකිරීම නෙළුම් කුළුණ. පහුගිය රජය විසින් චීන රජයේ ආධාර සහිතව ආරම්භ කළ නිර්මාණයක්. මේ කුළුණ පහුගිය කාලයේ ලංකාව තුල බොහෝ ආందోලනයට ලක් වූ මාතෘකාවක් වුණා. sannivedana කුළුණක් විදියට නිර්මාණය වන මෙය ශ්‍රී ලංකාවේ sannivedana ක්ෂේත්‍රය තුල දැවැන්ත වෙනසක් ඇති කළ හැකි ඉදිකිරීමක් බව බොහෝ දෙනා පවසනවා. නමුත් ඉන්දිය රජය මෙය චීනය මගින් ශ්‍රී ලංකාවේ ඉදිකරන ඉලෙක්ට්‍රොනික ඔත්තු සේවා පහසුකම් සහිත ශ්‍රවණ මුරපොලක් විදිහට තමයි හඳුන්වන්නේ. මෙය ඔවුන්ට අවාසිදායක නිසා ඉදිකිරීම් නවත්තා දැමීමට උත්සාහ ගත්තත් මෙහි ඉදිකිරීම් නැවැත්වීමට ඔවුන්ට හැකියාවක් ලැබුණේ නැහැ. මේ කුළුණ හදන්න මූලික පුඹුරුපත් සැකසෙන්නේ 2018 අවුරුද්දේ අගභාගයේදී චීන සංචාරයකට එක්වුණු හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාට චීනයේ කැන්ටන් කුළුණ වගේ බහුකාර්ය විදුලි සංදේශ කුළුණක් ලංකාවෙත් හදන්න ඕන කියන අදහස හිතට ආවා. ලංකාවට පැමිණ එතුමා ඒ වෙනකොට විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ හිටපු අධ්‍යක්ෂ ජෙනරාල්වරයාව මේ සම්බන්ධයෙන් දැනුවත් කරනු ලැබුවා. එතුමා විසින් මොරටුව විශ්වවිද්‍යාලයේ ඉංජිනේරු හා වාස්තු විද්‍යාංශයේ මහාචාර්ය සමිතමානවඩු මහතාගේ ප්‍රධානත්වයෙන් සමන්විත උපදේශන කණ්ඩායමකට මෙම කටයුත්ත පවරනු ලබනවා. මහාචාර්ය නිමල් සිල්වා, මහාචාර්ය වෙඩික්කාර, මහාචාර්ය නානයක්කාර වගේ අය මෙයට දායකත්වය ලබා දී තියෙනවා. මහාචාර්ය නිමල් සිල්වා මහතා තමයි දල සැලැස්මක් විදිහට මෙය ඉදිරිපත් කළේ. කුළුණ නිර්මාණය කිරීම සඳහා පෑලියගොඩ ප්‍රදේශයේ හෙක්ටයාර 10ක විතර ඉඩමක්ද තෝරාගෙන ඒ සම්බන්ධව මූලික කටයුතු සොයා බැලුණත් එම ව්‍යාපෘතිය ක්‍රියාවට නංවන්න පුළුවන් වුණේ නැහැ. 2010 අවුරුද්ද වෙනකොට රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂකවරයාව සිටි අනුෂ පැල්පිට මහතා විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ නව අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විදියට පත්වීමෙන් පස්සේ මහින්ද රාජපක්ෂ මැතිතුමා විසින් මෙම් බහුකාර්ය විදුලි සංදේශ කුළුණ ගැන අදහස එතුමාටද පැවසුවා. ඉන්පසු අනුෂ පැල්පිට මහතාද මොරටුව විශ්වවිද්‍යාලයේ මහාචාර්යවරුන් කැටුව දෙතුන් වරක් පෑලියගොඩ ඉඩම බලන්න ගියත් ඉඩම අයිති නිවාස හා ඉදිකිරීම් අමාත්‍යාංශය ඒ ඉඩම ලබා දෙන්න කැමති වුණේ නැහැ. මේ දැවැන්ත නිර්මාණය නගර සංකේතයක් විදියට යොදා ගන්න පුළුවන් කියන අදහස අනුෂ පැල්පිට මහතාගේ හිතට ඇතුළු වීමත් එක්කම එතුමා
කොළඹ නගරය තුළ සුදුසු ඉඩමක් තෝරා ගන්න තීරණය කරනවා. ඉතින් මේ මොහොත වෙනකොට නෙළුම් කුළුණ ඉදි වෙලා තියෙන කොළඹ 10 DR විජේවර්ධන මාවතේ බේරේ වැව ආසන්නයේ තියෙන හෙක්ටයාර් 3.06ක් ඒ කියන්නේ අක්කර 7.5ක් විතර වෙන ඉඩම ගැන හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් දැනුම් දුන්නා. මෙම නිර්මාණය සඳහා සුදුසුම ඉඩම මෙය බව තීරණය කිරීමෙන් පස්සේ ඒ බව ගෝඨාභය රාජපක්ෂ මහතා දැනුවත් කළා. ඉන්පසුව එවකට යුද හමුදා මාණ්ඩලික ප්‍රධානියා වශයෙන් කටයුතු කළ මේජර් ජෙනරාල් ප්‍රසාද් සමරසිංහ මහතාගේ සහයෝගය ඇතිව ඉඩම සුද්ධ කර අවශ්‍ය පරිදි සකස් කිරීම සිදු වුණා. මේ ඉඩම නාගරික සංවර්ධන අධිකාරියට පවරාගත්තට පස්සේ 99 අවුරුදු බද්දකට යටත්ව නැවත එය විදුලි සංදේශ නියාමන කමිෂන් සභාවට පවරන්නේ වසරකට මිලියන 250 බැගින් ණය ගෙවා දැමීමේ සැලසුමකුත් එක්කයි. උසින් මීටර් 356.3ක් ඒ කියන්නේ අඩි 1168ක් විතර වෙන මෙම කුළුණ නිර්මාණය සඳහා වැයවන ඇමරිකානු ඩොලර් මිලියන 104.3ක මුදල මහජන චීන රජයේ සතු එක්සීම් බැංකුව මගින් තමයි ලබා දුන්නේ. ඉදිකිරීමේ වගකීම හිමි කොටස්කාරයා විදියට චයිනා නැෂනල් ඉලෙක්ට්‍රොනික් ඉම්පෝර්ට් ඇන්ඩ් එක්ස්පෝර්ට් කෝපරේෂන් සහ අවුරෝස්පේස් ලොං මාච් ඉන්ටර්නැෂනල් කම්පැනි යන චීන සමාගම් දෙක තෝරාගත් අතර ව්‍යාපෘතියේ ප්‍රධාන උපදේශකයා විදියට මොරටුව විශ්වවිද්‍යාලයේ ගෘහ නිර්මාණ හා නගර නිර්මාණ ශිල්පී අංශයද තෝරාගනු ලැබුවා. ව්‍යාපෘතියේ හිමිකරුවා වුණේ විදුලි සංදේශ නියාමන කමිෂන් සභාවයි. මෙවැනි සංකීර්ණ නිර්මාණයක් කිරීමට පෙර භූමිය පිළිබඳ කරන අධ්‍යයනය ඉතාම වැදගත් කරුණක්. ඒ වෙනුවෙන් වසර 30ක පමණ කාලයක කොළඹ කාලගුණික දත්ත නිරීක්ෂණය ඉහළ අහසේ සුළං වේගය හා එහි වෙනස්කම් උෂ්ණත්වය හා සුලිකුණාටු තත්ත්වයන් පිළිබඳවත් කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව දත්ත නිරීක්ෂණය වගේම සියලු ජාත්‍යන්තර ප්‍රමිතීන් පිළිබඳවද නිරීක්ෂණය කරනු ලැබුවා. ව්‍යාපෘති සැලසුමට නාගරික සංවර්ධන අධිකාරියේ අනුමැතිය හිමිවීම හා කොළඹ මහනගර සභාවේ සංවර්ධන බලපත්‍රය ලබා ගැනීමෙන්ද පසුව 2012 ජනවාරි විදුලි සංදේශ නියාමන කමිෂන් සභාව හා කොන්ත්‍රාත් සමාගම් අතර ගිවිසුම් අත්සන් කළා. 2012 දෙසැම්බර් 1 වෙනිදා හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා විසින් මුල්ගල තැබීම සිදු කළා. මහාචාර්ය නිමල් සිල්වා මහතා විසින් අඳිනු ලැබූ නෙළුම් මලක් හැඩති මෙම ආකෘතියට මහින්ද රාජපක්ෂ මහතා විසින් තමයි නෙළුම් කුළුණ කියන නම යෝජනා කළේ. වර්ග මීටර් 30600ක සම්පූර්ණ වපසරියක ඇති මෙම දැවැන්ත නිර්මාණයේ විශේෂම කොටස වන අත්තිවාරම දැමීම ඉතා සංකීර්ණ කාර්යයක් කියන එක ඔයාලට හොඳින්ම තේරෙනවනේ. පාදම එහෙම නැත්නම් බේස් එක නිර්මාණය කරනකොට මීටර් 20ක් විතර පහළට පොළව හාරලා තමයි පටන් අරන් තියෙන්නේ. මේ වෙනුවෙන් විශාල කොන්ක්‍රීට් ප්‍රමාණයක් භාවිතා වෙන නිසා ඇතිවෙන ප්‍රධාන ගැටලුවක් තමයි ඇතුළත සිදුවන රසායනික ප්‍රතික්‍රියා හේතුවෙන් ඒ කොන්ක්‍රීට් මිශ්‍රණයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 80කින් විතර ඉහළ යන එක. ඒ නිසා මේ කොන්ක්‍රීට් තට්ටුවේ ඉරි තැලීමට බොහෝ සෙයින් ඉඩකඩ වැඩි. මෙය මැඩ පවත්වා ගන්න ශීතකල ජලය තමයි මිශ්‍රණය කිරීමේදී යොදාගෙන තියෙන්නේ. අපි සාමාන්‍යයෙන් කොන්ක්‍රීට් මිශ්‍රණයක් දැම්මට පස්සේ ඒක සිසිල් කිරීමට ජලය යොදා ගන්නවා. ඒත් මේකෙදි ඒ සඳහා භාවිතා කරලා තියෙන්නේ වැලි තට්ටුවක්. මේකෙන් බලාපොරොත්තු වෙලා තියෙන්නේ උෂ්ණත්ව වෙනසේ ඇති පරතරය වැඩි නිසා කොන්ක්‍රීට් තට්ටුවට සිදුවන හානිය අවම කරන එක තමයි. 2013 අගෝස්තු මාසේ 8-9 දින දෙක කොළඹාවට ඉදිකිරීම් සමාගම් වලට වෙනත් රාජකාරී වලින් නිදහස් වෙන ලෙස දැනුම් දුන් අතර
කුළුණේ පාදම සඳහා යොදා ගැනීමට අවශ්‍ය සිමෙන්ති වර්ගය සහ එම මිශ්‍රණය පිළිබඳ තොරතුරු අදාළ සමාගම් වලට කල්ැතුව දැනුම් දුන්නා. ඉදිකිරීම් කණ්ඩායමේ සමාජිකයින් ඉහත සමාගම් වලට ගොස් සියලු මිශ්‍රණ එකම වර්ගයේ සහ තත්වයේ පවතින බව තහවුරු කර ගැනීමට කටයුතු කරන ලද අතර මෙසේ රැගෙන ආ මිශ්‍රණය භාවිතා කරලා පැය 28කට අධික කාලයක් සිමෙන්ති කොට්ට 32000ක් පමණ යොදා ගනිමින් පාදම ඇතිරීමේ කටයුත්ත සාර්ථකව නිම කිරීමට හැකියාව ලැබුණා. මේ සඳහා කොන්ක්‍රීට් ට්‍රක් රථ 800ක් පමණ යොදා ගැනුණා වගේම කොන්ක්‍රීට් ඝන මීටර් 4500ක් විතර අතුරුනු ලැබුවා. සේවකයන් 600කගේ විතර සහයෝගයෙන් ඉදිකරපු මේ කොන්ක්‍රීට් තට්ටුව ලක් ඉතිහාසයේ දැවැන්ත කොන්ක්‍රීට් තට්ටුව ලෙස ඉතිහාසගත වෙලා ඉවරයි. ලංකාවේ වේගවත්ම විදුලි සෝපාන පහ තියෙන්නෙත් මෙතන තමයි. තත්පරයට මීටර් 7ක වේගයෙන් යන සෝපාන 3කුත් තත්පරයට මීටර් 5ක වේගයෙන් යන සෝපාන 2කුත් තියෙන මේ කුළුණේ බිම් මහලේ ඉඳලා පොහොට්ටුව දක්වා යන්න ගත වෙන කාලය තත්පර 40ක් පමණ වෙනවා. බහුකාර්ය සම්ප්‍රේෂණ කුළුණක ගොඩනැගිලි ව්‍යුහය තුල sannivedana කාර්ය සඳහා වෙන් වූ කොටසක ඇති අනෙකුත් අංගෝපාංග ගැනද අවධානය යොමු කරමින් නිර්මාණය කළ මෙම සුවිසල් කුළුණේ පාදම මහල් 5කින් නිර්මාණය වෙනවා. මෙහි පතුල් මහල ප්‍රධාන මුළුතැන්ගෙය වායු සමීකරණ විදුලි මෙහෙයුම් සහ විදුලි සෝපාන සඳහා වෙන් කර තියෙනවා. බිම් මහලේ දොරටු 4ක් කුළුණට එන අමුත්තන්ට නරඹන්නන්ට වගේම ප්‍රභූන්ට ඇතුල් වෙන්න තියෙනවා. කවුන්ටර් සාප්පු සංකීර්ණ කාමර වගේම කෞතුකාගාරයකුත් පිහිටලා තියෙනවා. පළමු සහ දෙවන මහල් වෙන් වෙලා තියෙන්නේ සාප්පු සංකීර්ණ වෙනුවෙන්. තුන්වෙනි මහල කුළුණු පාදමේ වහලේ විදියට සැලකෙනවා. මේ කොටස විවෘත අවකාශයකින් යුතු ප්‍රදේශයක්. විවෘත සංදර්ශන හා රැස්වීම් පවත්වන්න පුළුවන් විදියට තමයි මේ කොටස සකස් කරලා තියෙන්නේ. මීටර් 15 සිට මීටර් 215 දක්වා ඇත්තේ නිලුම් දණ්ඩ හේවත් බඳ කොටසයි. මීටර් 215 සිට මීටර් 260 දක්වා ඇති මීටර් 45ක උස ප්‍රමාණය හේවත් නිලුම් පොහොට්ටුව ටවර් හවුස් ලෙස හඳුන්වන අතර තට්ටු 7කින් සමන්විත වෙනවා. එහි පළමු හා දෙවන තට්ටු වෙන් වෙන්නේ ගුවන් විදුලි රූපවාහිනී ඇතුළු අනෙකුත් විද්‍යුත් සම්ප්‍රේෂණ කටයුතු සඳහා තමයි. තුන්වන හා හතරවන තට්ටු පහසුවෙන් 700ක විතර පිරිසකට ඉන්න පුළුවන් උත්සවශාලා පහසුකම් වලින් සමන්විත වෙනවා. කුළුණක තියෙන ලෝකයේ එකම උත්සවශාලාව වෙන්නේ මේ ශාලා දෙක තමයි. පස්වන තට්ටුවේ 200 දෙනෙකුට විතර එකවර ආහාර ගන්න පුළුවන් කැරකෙන බොජුන් හලක් නිර්මාණය කරලා තියෙනවා. පැය එකහමාරක් ඇතුළත එක වටයක් කැරකෙන විදියට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මෙහි 6 වන මහල වෙන් වෙන්නේ රාජ්‍ය අමුත්තන් සඳහායි. මෙය කාමර 6කින් යුත් අලංකාර ප්‍රදේශයක්. මීටර් 245ක් උසින් පිහිටි 7 වන මහල එලිමහන් නැරඹුම් හලක් ලෙස නිර්මාණය වෙලා තියෙනවා. මේ නැරඹුම් මහල හරහා කොළඹ විචිත්‍රවත් දර්ශන දැක ගන්න පුළුවන් වගේම අලුයම කාලයේදී ශ්‍රී පාදස්ථානය පවා නරඹන්න අවස්ථාව තියෙනවා. එතනින් ඉහළට අධිබලති sannivedana හා සම්ප්‍රේෂණ උපාංග සවි කිරීමට හැකි කුළුණේ ප්‍රධාන ඇන්ටනාව මීටර් 253 සිට ආරම්භ වී මීටර් 350 දක්වා ගමන් කරනවා. ටොන් 180ක් බර ඇති මෙම ලෝහමය සම්ප්‍රේෂණ ඇන්ටනා පද්ධතියෙන් රේඩියෝ, ගුවන් විදුලි, වීඩියෝ සම්ප්‍රේෂණ, කළුතර, හලාවත, අවිස්සාවේල්ල වගේ කිලෝමීටර් 60ක් දක්වා දුරකට ඉතාම හොඳ තත්ත්වයෙන් ලබා දීමේ හැකියාව තියෙනවා. ඒ වගේම රූපවාහිනී සේවා 50කටත්, ටෙලිසන්නිවේදන සේවා ආයතන 20කටත් පහසුකම් සැපයීමට හැකි වෙතයි අපේක්ෂා කරනවා. නෙළුම් කුළුණ ඉදිකිරීමේදී සියලුම කොන්ක්‍රීට් සහ කම්බි යන අවශ්‍ය ද්‍රව්‍ය ශ්‍රී ලංකාවෙන් ලබාගෙන ඇති අතර මේ සඳහා විශේෂිත වූ වීදුරු
චීනයෙන් ගෙන්වා ඇත. මෙම නිලුම් පෙතිවල රාමුව වානය වලින් නිපදවා ඇති අතර මෙම වීදුරු පෙතිවලට සවි කර ඇති LED බල්බවලට පාට පහකින් ආලෝකය වෙනස් කිරීමටද හැකියාව ඇත. මෙහි දොඹකර ආශ්‍රිත ක්‍රියාකාරකම් චීනයෙන් සිදු කර ඇත. එසේම මීටර් 350ක් පමණ උස ගොඩනැගිල්ලක් ඉදිකිරීමේදී ඇතිවිය හැකි ප්‍රධාන ගැටලුවක් වන්නේ එය ඇදවීමට හැකියාවයි. මෙහිදී එය වළක්වා ගැනීමට GPS තාක්ෂණය, RTK තාක්ෂණය සහ TST තාක්ෂණය යොදාගෙන තිබෙන අතර ලම්බ ක්‍රමද මෙම කුළුණ ඉදිකිරීමේදී භාවිතා කර ඇත. විදුලි සංදේශ නියාමන කොමිසම විසින් නෙළුම් කුළුණ සැරිසැරීම වෙනුවෙන් උපකාරක මොබයිල් ඇප් එකක් නිර්මාණය කරන්නත් නියමිතයි. මේකෙන් නෙළුම් කුළුණේ තියෙන සිනමා හා ආපනශාලාවල ආසන වෙන් කර ගැනීම පහසුවෙන් කරගන්න පුළුවන් වගේම කුළුණ ආශ්‍රිත විවිධ උත්සව සහ සිදුවීම් ගැන තොරතුරුත් ඔයාලට ක්ෂණිකව දැනගන්න හැකියාව තියෙනවා. මේ නිර්මාණය අතරේ වුණු අවාසනාවන්ත සිදුවීමක් තමයි කුළුණේ සේවයේ නිරතව සිටි වයස අවුරුදු 19ක තරුණයෙක් අඩි 145ක් විතර උසින් වැටී මිය යෑම. ඔහු කිලිනොච්චියේ පදිංචිකරුවෙක්. 2016 වසරේ මැද භාගයේදී විවෘත කරන්න තිබුණු මේ කුළුණ විවිධ දේශපාලන හේතුන් මත අද දක්වා ප්‍රමාද වීම සිදු වුණා. මුල් සැලසුමට අනුව වරාය අධිකාරියෙන් ලබාගත් ආසන්නයේ ඇති තවත් අක්කර 6ක ඉඩමක ලෝටස් මෝල් කියන වෙළඳ සංකීර්ණයද නිර්මාණය කරන්න තිබුණත් මේ වෙනකම් එවැනි කොටසක් නම් දකින්න ලැබෙන්නේ නැහැ. අද දවසේ කොළඹ නගරයේ සංකේතයක් බවට පත්වෙමින් නෙළුම් කුළුණ විවෘත කෙරුණත් තවමත් එහි වැඩ කටයුතු නම් මුළුමනින්ම අවසන් වෙලා නැහැ. මෙය sannivedana කුළුණක් වුණත් මෙහි සිට සම්ප්‍රේෂණ කටයුතු කරන්න මේ මොහොත වනතුරුත් කිසිදු සූදානමක් නම් නැහැ. ඉතින් මේ වටිනා වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවෝ එක්ක ෂෙයා කරගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. මේ වගේ වටිනා වීඩියෝ එකකින් නැවත හමු වෙන්න subscribe button එක click කරලා channel එක සමග දිගටම රැඳිලා ඉන්න කියලත් ආරාධනා කරනවා.